කම්පියුටර් ස්පීඩ් අප් කරගන්න කියලා. ඉතින් ඔයාලේ කම්පියුටර් ලැග් වෙනවා නේද? ඔයාලට පුළුවන් මේ ක්‍රමය අනුගමනය කරලා බලන්න. ඉතින් ආම සබස්ක්‍රයිබ් කරලා සබස්ක්‍රයිබ් කරලා තියෙන හැබැයි notification bell icon එක අනිවාර්යයෙන් click කරන්න. So welcome to Hansaka Prasad YouTube channel. ඉතින් ඔයාලා මුලින්ම ඔයාලගේ Windows එකයි R එකයි press කරලා මේ run කියන එකේ regedit කියලා search කරලා okay දෙන්න. ඊට පස්සේ ඔයාලා HKey current user කියන එකේ system folder game conference store කියන එකේ click කරලා ඔයාලා game DVR enable කියන එක right click කරලා modify දෙන්න. modify දීලා ඔයාලා value එක කොච්චර තිබ්බා 0 දෙන්න. ඊට පස්සේ base එකේ hexadecimal දීලා okay දෙන්න. ඒකටම යටින් තියෙන game DVR FS behavior mode කියන එකත් ඔයාලා right click කරලා modify දෙන්න. ඊට පස්සේ ඒකේ ඔයාලා කොච්චර value තිබ්බත් 2 දීලා base එක විදිහට hexadecimal දීලා okay දෙන්න. ඊට පස්සේ ඔයාලා ඒකට යටින් තියෙන HKey local machine කියන එක ක්ලික් කරන්න. ඒකේ software වල ඔයාලා මේකේ Microsoft කියන එක හොයාගන්න ඕනේ. තියෙන Microsoft ඔයාලා policy management කියන එක හොයාගන්න. ඒකේ default වල ඔයාලා application management කියන එක හොයාගන්න ඕනේ. බලමු. support වෙන application management කියන එක කියලා allow game DVR කියන එක click කරලා එස්සේ මෙතන value කියන එකත් ඔයාලා right click කරලා modify දෙන්න. modify දීලා ඒකෙත් ඔයාලා කොච්චර නම්යක් තිබ්බත් 0 දීලා base එක විදිහට hexadecimal දීලා okay දෙන්න. ඊට අපේ වැඩ ටික ඉවරයි. ඉතින් ඔයාලට පොඩ්ඩක් මේ ඔක්කොම close කරගන්න. ඊට පස්සේ ඔයාලා මේක close කරගන්න. close කරලා අනිවාර්යයෙන්ම ඔයාගේ කම්පියුටරේ restart දෙන්න ඕනේ. ඉතින් restart දෙන්න. එතකොට ඔයාගේ කම්පියුටර් අනිවාර්යයෙන්ම අන්තිමට වැඩි ස්පීඩ් අප් වෙනවා. ඒක මට විශ්වාසයි. ඉතින් අද මගේ වීඩියෝ එක ඉවරයි. මේ වීඩියෝ එක වගේ යම් කිසි දැනුමක් ලැබුණා යාළුවන්ට share කරන්න. මම subscribe කරනවා. මම subscribe කරලා තියෙන්නේ. හැබැයි notification bell icon එක අනිවාර්යයෙන්ම click කරන්න. හැමෝටම සුබම සුබ දවසක්.